ඔන්න මේ තියෙන්නේ මිකෙල් බබාට සැන්ටා දුන්න ලොකුම ලොකු ගිෆ්ට් එකේ මොනවද තිබ්බේ කියලා. ඉතින් මට මේ ගිෆ්ට් එක හදද්දී මගේ අතීතය මතක් වුණා. මොකද මං චූටි කාලේ මගේ අම්මයි තාත්තයි කොට්ට යටින් ගිෆ්ට් තියෙනවා සැන්ටා ඒවා ගෙනත් දුන්නා කියලා. අපි ආස කරන තෑගි ඉස්කෝලේ එකට අරිනවා ඉස්කෝලේ එකේ ක්‍රිස්මස් පාටි එකේදී දෙන්න කියලා ඒක සැන්ටා දුන්න විදිහට. ඉතින් මට තේරෙන කාලයක් වෙනකම්ම මම හිතන් හිටියේ ඒ හැමදේම මට දෙන්නේ සැන්ටා කියලා. ඉතින් මගේ අවුරුදු 9 දී මගේ මල්ලිට අවුරුදු 1 දී අපේ තාත්තා මේ ලෝකෙන් ගියත් මගේ අම්මා ගොඩාක් මහන්සි වුණා ඒ වගේ ලස්සන මතකයන් අපිට ගොඩනගන්න. මෙච්චර ලොකු වෙලත් මට අදටත් සතුට හිතෙන, හරිම ආඩම්බර හිතෙන, හරිම ආදරේ හිතෙන පුංචි ළමා කාලයක් තියෙන නිසා මම හැමතිස්සෙම බලන්නේ මිකෙල් බබාටත් ඒ වගේ ලස්සන ළමා කාලයක්, ඊටත් වඩා ලස්සන ළමා කාලයක් ගොඩනගන්න. අදට විතරක් නෙමෙයි හැමදාටම එයාගේ ජීවිත කාලෙටම ඒව බලලා එයාට සතුටු වෙන්න පුළුවන් ළමා කාලයක් ගොඩනගන්නයි අපිට ඕනේ.